business YouTube channel ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මෙම වීඩියෝ මගින් දේශීය මෙන්ම විදේශීය වෙළඳපොලේ විශාල ඉල්ලුමක් ඇති කිතුල් පැණි නිෂ්පාදනය පිළිබඳ අවශ්‍ය තාක්ෂණික කරුණු සාකච්ඡා කරනවා. මෙම වීඩියෝ පුරාවටම ඔබ දැනගත යුතු ඉතාමත් වැදගත් තාක්ෂණික කාරණා කෙටියෙන් ඔබ වෙත ගෙනෙන්න සූදානම්. අද වෙන විට විදේශීය වෙළඳපොලේ කිතුල් පැණි බෝතලයක් අතිශාල මුදලකට අලෙවි වෙනවා. මේ ඔබ දකින්නේ eBay එකේ කිතුල් පැණි සහ කිතුල් නිෂ්පාදන අලෙවි සඳහා ඉදිරිපත් කර ඇති නිෂ්පාදන තොරතුරු. ඔබටත් පුළුවන් මේ ආකාරයෙන්ම ඔබ නිෂ්පාදනය කරන කිතුල් නිෂ්පාදන ඉහළ මිලකට අලෙවි කරගන්න. ඒ සඳහා ඔබ නිවැරදිව ඒ දේවල් නිෂ්පාදනය කළ යුතුයි. ඒ සඳහා අවශ්‍ය තාක්ෂණික දැනුම ලබා දෙන්න ඔබ සූදානම් සිටින්න. එහෙනම් අපිත් සමග දිගටම රැඳී සිටින්න. හොඳයි, දැන් අපි බලමු කිතුල් පැණි නිෂ්පාදනය අවශ්‍ය තෙලදිය මොන වගේ වෙන්න ඕනද කියලා. තෙලදිය වල උසස් ප්‍රමිතිය, උසස් තත්ත්වයේ කිතුල් පැණි නිෂ්පාදනය කරන්න අනිවාර්යෙන් අවශ්‍ය සාධකයක්. මේ පේනවා ඔබට මෙහිදී කිතුල් තෙලදිය සාමාන්‍ය ඉහළ මට්ටමේ සීනි සාන්ද්‍රණයක් තියෙන්න ඕනේ. උදාහරණයක් විතර ගත්තොත් අපි මේක බ්‍රික්ස් අගය කියලා කියනවා. 8ට වඩා වැඩි අගයක් ගන්න අවශ්‍යයි. පැහැය අවර්ණ වීම ඉතාමත් වැදගත්. තද පැහැ වෙන තෙලදිය වලින් අප පැහැපත් කිතුල් පැණි නිෂ්පාදනය කිරීම අපහසුතාවයක් පවතිනවා. නමුත් සීනි ප්‍රතිශතය 8 ඉඳලා 16 දක්වා වෙනස් වෙන්න පුළුවන්. වසරේ විවිධ කාලවල මේ අගය වෙනස් වෙනවා. ඒ වගේම දේශගුණික සාධක ප්‍රදේශය අනුව මේ සීනි ප්‍රතිශතය වෙනස් වෙන්න පුළුවන්. නමුත් 8ට වඩා අඩුයි නම් අපි කිතුල් පැණි හෝ කිතුල් හකුරු නිෂ්පාදනය කරන්න යන එක ටිකක් සංකීර්ණ වැඩක් සහ අපට පළදායි දෙයක් නොවෙන්න පුළුවන්. හොඳයි, මෙහි තෙලදිය හොඳින් උණු කරලා කිතුල් පැණි ලබා ගැනීමේදී අපිට ඒ මොන වගේ අවස්ථාවක කිතුල් පැණි තියෙන්න ඕනේද කියන එක ගැන. ඒක ප්‍රධාන වශයෙන් බලපාන්නේ අපි භාවිතා කරන තෙලදිය. තෙලදිය නැවුම් විය යුතුයි. අනිවාර්යයෙන්ම පැසීම ආරම්භ වූ සහ පැසීමට ලක්වුණු තෙලදිය මේ සඳහා යෝග්‍ය වෙන්නේ නැහැ. මොකද මෙහි ඇඹුල් ගතියක් ඇති වෙනවා. ඒ කියන්නේ pH එකේ අඩුවීමක් වෙනවා. ඒ නිසා මේ කිතුල් පැණි නිෂ්පාදනය කරන්න වඩාත්ම යෝග්‍ය pH පරාසය 6ට වඩා වැඩි විය යුතුයි. ඊට වඩා අඩු වෙනවා නම් අපට ගොඩක් වෙලාවට හකුරු හැදීමේදී විවිධ ගැටලු ඇති වෙන්න පුළුවන්. හකුරු හදන්න අමාරු වෙන්න පුළුවන්. ඒ නිසා පැසීමට පෙර නැවුම් තෙලදිය අපිට ලබා ගන්න පුළුවන්. දැන් ඔබට ගැටලුවක් ඇති වෙවි කොහොමද මේ නැවුම් තෙලදිය මේ නිෂ්පාදනයට යොදාගන්නේ කියලා. අපි සාමාන්‍ය කිතුල් මලක් කපලා ඒ භාජනයක් එල්ලනවා. ඒ තියෙන කාලයේදී සමහරවිට මේ පැසීමක් සිදු වෙන්න පුළුවන්. ඒ වළක්වා ගන්න පුළුවන් අපි කිතුල් තෙලදිය රැස් කරන භාජන ඇතුළත හුණු ආලේප කරලා වේලාගත් භාජන තැවීමෙන් මේ පැසීම ප්‍රමාද කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා කියන අපි විට සඳහා භාවිතා කරන හුණු මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. භාජනය ඇතුළේ ආලේප කරලා වේලා ගන්න අවශ්‍යයි. මේ අවස්ථාවේදී බාෂ්පික මාධ්‍යයක් හැදෙන නිසා මේ තෙලදිය පැසීම ප්‍රමා කරගන්න අපට අවස්ථාව ලැබෙනවා. ඉතින් මේ පැසීම ප්‍රමාද කරන්න මේ දේ කරොත් ඔබට නැවුම් තෙලදිය ලබා ගැනීම සඳහා අවස්ථාව උදා වෙනවා. අපි ඊළඟට බලමු මේ තෙලදිය වල ප්‍රමිතිය පරීක්ෂා කරන උපකරණයක්. මේකට අපි කියන්නේ pH මීටරය කියලා. අපි ලබා ගන්න තෙලදිය පැසීමට ලක් වෙලාද කියන දේ ගැන අවබෝධය ලබා ගන්න පහසුවෙන් කරන්න පුළුවන් දෙයක් තමයි මේ pH මීටර භාවිතා කරන්න පුළුවන්. මේ pH මීටර භාවිතා කරන තෙලදිය වල pH එකේ 6ට වඩා අඩු වගයක් ගන්නවා නම් ඇත්තටම ඒ අපට උසස් තත්ත්වයේ කිතුල් පැණි කිතුල් හකුරු නිෂ්පාදනය කිරීමට බාධාවක් වෙනවා. එතකොට අපි සීනි ප්‍රතිශතය බලා ගන්න අපිට මේ වගේ
රිෆැක්ටෝමීටරයක් භාවිත කරන්න පුළුවන්. මේක අපිට තෙල්දිය සඳහා සහ පැණි සඳහා අපිට දෙකක් මේකට යොදා ගන්න වෙනවා. මේකට කියන්නේ අපි රිෆැක්ටර් බ්‍රික්ස් අගය කියලා කියන්නේ. අපි මයිනාගේ. ඒ කියන්නේ දීවි තිබෙන සීනි ප්‍රමාණය සාන්ද්‍රණය පිළිබඳව අවබෝධයක් ගන්න මේ උපකරණය පාවිච්චි කරන්න පුළුවන්. අපිට තෙල්දිය සඳහා මම කලින් සඳහන් කරා 8 සිට 16 දක්වා ප්‍රතිශතයක සීනි සාන්ද්‍රණය පවතිනවා නම් අපිට මේ කාර්යය පහසුවෙන් කරගන්න පුළුවන් වෙනවා. විශේෂයෙන්ම අලුතෙන් කපන ලද මලක් පළමු සති තුනදී මේ 8 සීමාව ඉක්මන් බොහොම කලාතුරකින්. ඉතින් අපේ පළමු සති තුනදී බොහෝ විට උසස් තත්ත්වයේ පැණි නිෂ්පාදනය කරන්න තෙල්දිය යොදා ගන්න අපහසු වෙනවා. ඒ පරීක්ෂා කරගන්න මේ උපකරණ ඉතාමත් වැදගත් වෙනවා. අපි ගන්න තෙල්දිය වල සීනි සාන්ද්‍රණය පිළිබඳව. ඒ වගේම තමයි දැන් අපි බලමු මේ නිෂ්පාදනය කරන කිතුල් පැණි සඳහා ප්‍රමිතියක් තිබිය යුතුයි. ඒ ප්‍රමිතිය මොන විදිහටද පිළි අරගෙන තියෙන්නේ කියලා. සාමාන්‍යයෙන් අපි නිෂ්පාදනය කරන කිතුල් පැණි තද දුඹුරු පැහැයක් ගන්න පුළුවන්. සමහර විට සුදු පාට ප්‍රසපිමික රතු දුඹුරු පැහැයක් පෙන්වන්න. ඒක ඒ පැහැ අපි අනිවාර්යෙන් ගන්න අවශ්‍යයි. ඔබ අපයන වෙළඳපොළ ඉලක්ක කරගන්නවා නම් මේ පැහැ පිළිබඳ ගොඩාක්ම සැලකිලිමත් වෙන්න අවශ්‍යයි. ඒ නිසා මම කිව්වේ අපි ලබා ගන්න තෙල්දිය අවක්න මට්ටමේ තියෙන තෙල්දිය ගත්තොත් අපිට මේ පැහැ ලබා ගන්න පහසුවෙන් කරන්න පුළුවන්. ඒ වගේ තමයි කිතුල් පැණි ලබා ගන්න තෙල්දිය උණු කිරීමේදී ඔබස ජලය අඩු වෙලා ගිහිල්ලා මේකේ පැණි ගතියක් ඇති වෙනවා. මේ ඝනත්වය වැඩි වෙනවා. එතකොට අපි බ්‍රික්ස් මීටර් පාවිච්චි කරලා මේක බ්‍රික්ස් වගේ මෑන්නොත් සාමාන්‍යයෙන් අපට මේ කිතුල් පැණි සඳහා 70කට වඩා බ්‍රික්ස් වගේක් අපට පෙන්වන්න ඕනේ. ඒ අනිත් අතින් කියනොත් කිතුල් පැණි වල ජල ප්‍රතිශතය 30ට වඩා අඩු විය යුතුයි. කිසියම් විදිහකින් අපි නිෂ්පාදනය කරන කිතුල් පැණි 68කට වඩා ඒ කියන්නේ 32කට වඩා ජල ප්‍රතිශතයක් තිබ්බොත් බ්‍රික්ස් වගේ 100ට අඩු වුණොත් මේවා අපිට කල්තබා ගන්න බෑ. මොකද ඒ කිතුල් පැණි පැසීමට ලක් වෙන්න පුළුවන්. අපි අසරණ භාජනවල පෙන දමමින් ඔබ දැකලා ඇති කිතුල් පැණි බෝතල් උතුරා යනවා. සමහරට මූඩිය තදින් වහලා තිබුණොත්, පියන තදින් වහලා තිබුණොත් ඒ භාජන පුපුරා යන උනත් අවස්ථා තියෙනවා. ඉතින් මේ බ්‍රික්ස් වගේ 70කට වඩා ඉහළ මට්ටමක පවත්වා ගැනීම ඉතාමත් වැදගත්. ඔබ උසස් තත්ත්වයේ කිතුල් පැණි නිෂ්පාදනය කරනකොට මේ කරුණ පිළිබඳව දැඩි අවධානයක් දක්වන්න අවශ්‍යයි. මේක අපි කියන්නේ සාමාන්‍ය ජනවහරති කියන්නේ පදම කියලා. හොඳ පදමක් ගන්නවා. කියන්නේ බ්‍රික්ස් වගේ 70කට වඩා වැඩි යුතුමයි. එසේ නැතුනම් ඔබට මේක ව්‍යාපාරයක් විදිහට සාර්ථක කරගන්න අපහසු වේවි. අනිත් කාරණය තමයි මේ ආම්ලිකතාවය කියලා කියනවා. කිතුල් පැණි වල ආම්ලිකතාවය කියන්නේ pH එකේ නෙමෙයි. ඒක වරදවා වටහා ගන්න එපා. අපි කියන්නේ ආම්ලිකතාවය කියලා කියන්නේ අපි කිතුල් පැණි වල අඩංගු වන අම්ල ප්‍රමාණය. බොහෝ විට මේ අම්ල ප්‍රමාණය බරින් 0.5ට වඩා අඩු විය යුතුයි. එසේ නැත්නොත් 0.5ට වඩා 0.5ට වඩා වැඩි වුණොත් ඔබට කිතුල් පැණි වල ඇඹුල් රසක් දැනෙන්න පුළුවන්. ඒ ඇඹුල් රස නිසා කිතුල් වලට ආවේනික රස යටපත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පිළිබඳ සැලකිලිමත් යුතුයි. ආම්ලිකතාවය ඇති වෙන්නේ අපි පැහැවුණු හෝ අර්ධ වශයෙන් පැහැවුණු තෙල්දිය කිතුල් පැණි සඳහා භාවිතා කිරීමෙන්. ඉතින් අපි මේ සම්බන්ධ මූලික තාක්ෂණික කරුණු ටික කෙටියෙන් දැනගත්තා. අපිට මේ ක්‍රියාවලිය කර්මාන්ත ශාලාවක් තුළ හරි ඔබගේ නිවසේ හරි කරනකොට මෙන්න මේ විදිහට තමයි ඔබගේ නිෂ්පාදන ක්‍රියාවලිය සකස් කර යුත්තේ. මේ ප්‍රමිතිය රඳා පවතින්නේ ඔබ මේ ගන්නා තාක්ෂණික ක්‍රියාවලිය. කිසියම් විදිහක ඔබට ගැටලුවක් ඇති. ඔබට pH මීටරයක් නැති වෙන්න පුළුවන්. බ්‍රික්ස් වගේ මීටරයක් නැති වෙන්න පුළුවන්. නමුත් අපි අවබෝධයෙන් මේක තේරුම් ගන්නවා නම් තෙලදිය පැසිනෝවෙන් ඔබට තෙලදිය පැසිනෝව කියන දේ තේරුම් ගැනීම ඉතාමත් වැදගත්. ඒ වගේම තමයි කිතුල් පැණි වල පදම හරි හැටි අවබෝධ කර ගැනීම වැදගත්. මම මේ කියන තාක්ෂණික කරුණු ඔබ යොදා ගන්නවා නම් ඔබට ඉහළ මට්ටමේ කිතුල් පැණි නිෂ්පාදනය කර ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි, දැන් අපි බලමු මේ නිෂ්පාදන ක්‍රියාවලිය කර්මාන්ත ශාලාවක් විදිහට සිදුවන්නේ කොහොමද කියලා.